ඉතින් ඔන්න හැමදාමත් වගේ මම මගේ ආදරණීය යාළුවෝ හැමදෙනාම අදත් ආයිබෝන් කියලා ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න පුරුදු විදිහටම අදත් මම මේ ඔයාලගේ ළඟට ආවේ ඔයාලගේ දැනුමට වටින සහ ප්‍රයෝජනවත් වෙන විදිහේ වීඩියෝ එකක් අරගෙන. ඉතින් මම ඔයාලට කිව්වා ඔයාලගේ ඉල්ලීම නිසාම මම මෝටර ගැන කරන්න වීඩියෝ සීරීස් එකක් පටන් ගත්තා. ඉතින් ඔන්න මේ මෝටර ගැන කරන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක විදිහට අද මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා අපේ ගෙදර තියෙන වතුරු මෝටර එකක එන පුංචි ගැටලුවක් ගැන සහ ඒ ගැටලුවට විසඳුමක් හොයාගන්න විදිහ ගැන. අද මම මේ කරන වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙනවා ඔයාලගේ ගෙදර තියෙන වතුරු මෝටර එක සතියක් හෝ දෙකක් අක්‍රිය තත්ත්වයේ පැවතුණු අවස්ථාවකදී අනිවාර්යෙන්ම මේ මෝටර ඇතුලේ තියෙන වතුර උඩට අදින ඉන්ෆිලර් එක එහෙම නැත්නම් කේන්ද්‍ර අපසාරී ඉන්ෆිලර් එක බැදීමකට හෙවත් හිරවීමකට ලක් වෙනවා. ඉතින් මේක කොහොමද කාර්මිකයෙක් ළඟට ගෙනියන්න කලින් අපිට ගෙදරදීම මේකට කරන්න පුළුවන් පිළියම මොකද්ද සහ මේක හදාගන්නේ කොහොමද කියලා ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නැහැ මේක කෙටි වීඩියෝ එකක්. බොහොම කෙටි වීඩියෝ එකක් ඒකම සරල වීඩියෝ එකක්. ඉතින් වැඩි කතා කරන්න දෙයක් නැහැ කලින් කිව්වා වගේ අපි යමු වීඩියෝ එකට කොහොමද වැඩේ කරන්න කියලා බලන්න. සාමාන්‍යයෙන් අපේ ගෙදර තියෙන ගෘහස්ත වතුරු මෝටරයක්. ඒ කියන්නේ මේ වගේ හෝස් පවර් භාගේ කාල 3 කාල වගේ වතුරු මෝටර එකක් කාලයක් තිස්සේ සාමාන්‍යයෙන් මාසයක් එහෙම නැත්නම් සති දෙකක් වගේ ක්‍රියාකාරී තත්ත්වයෙන් බැහැරව තිබුණොත් ඒ කියන්නේ මෝටරේ ක්‍රියාත්මක කරන්නේ නැතුව තිබුණොත් ඔයාලා කොහේ හරි ගිහිල්ලා හරි ගමනක් හරි කොහේ ගිහිල්ලා වෙලා අනිවාර්යෙන්ම මේ මෝටර එකේ ඉන්ෆිලර් එක සහිත කොටසේ වතුර තියෙනවා. ඉතින් මොකද වෙන්නේ? ඒ ඉන්ෆිලර් එක සහිත කොටස සමහර ඒවා එනවා පිත්තල එනවා, ඒ වගේම සමහර ඒවා තඹ එනවා, ඒ වගේම සමහර ඒවා ප්ලාස්ටික් සහ යකඩ එනවා. ඉතින් මෙන්න මේ යකඩ තියෙන ඒවයි තමයි මේ ගැටලුව බොහෝ වෙලාවට පැනනගින්නේ. මේ වතුර එක්රැස් වෙලා තිබීම නිසා මෙන්න මේ ඉන්ෆිලර් එක සහිත කොටසේදී වතුර මලකඩ කෑම සිද්ධ වෙනවා. මෙන්න මේ බඳ චීනත් චට්ටි හෝ යකඩ වලින් නිෂ්පාදනය කරලා තියෙන හින්දා. ඉතින් මෙහෙම මලකඩ කෑවට පස්සේ මොකද වෙන්නේ? අපේ මේ මෝටරේ හිරවීමකට එහෙම නැත්නම් මෝටරේ බැදීමකට ලක්වීම සිද්ධ වෙනවා. ඉතින් මේක ඔයාලට බොහොම පහසුවෙන් අඳුර ගන්න පුළුවන් එක ක්‍රමයක් තමයි ඔයාලා මෝටරේ ක්‍රියාත්මක කරාට පස්සේ වෙනදා වගේ බොහොම අර ස්මූත් එකට ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලස්සනට මෝටරේ ක්‍රියාත්මක වෙන්නේ නැතුව අමුතු හම් එකකුත් එක්ක මෝටරේ බඳ අධික ලෙස දෙදරන්න ගන්නවා. ඒ වගේම මෝටරේ අධික ලෙස රත් වෙන්න ගන්නවා. ඉතින් මෙහෙම දෙදරන්න සහ අධිකව රත් වෙන්න ඒ වගේම හම්මයක් එන්න හේතුව තමයි මෝටරේ ක්‍රියාත්මක වෙන්න පෙරගත්ත ධාරාවට වඩා වැඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ වැඩි ඇම්පියර් ප්‍රමාණයක් මෝටරේ දඟර වලින් ස්ටාර්ට් එක ගන්න අදිනවා. ඒ කියන්නේ ස්ටාර්ට් එක ගන්න මෝටරේ වැඩි ඇම්පියර් ප්‍රමාණයක් ඇදලා කරකෙන්න උත්සාහ කරනවා. ඉතින් මෙන්න මේ වගේ වෙලාවක් වුණොත් ඒ කියන්නේ මෙන්න මේ වගේ අවස්ථාවකදී මේ දේ දිගටම එක දිගට වුණොත් අනිවාර්යෙන්ම මේ වයින්ඩින් එක මේ තියෙන බඳ ඇතුළත තියෙන වයින්ඩින් එක අධික රත් වීම නිසා පිච්චිලා යනවා. ඒ වගේම සමහර විට ගිනි ගන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී අපි ගොඩක් වෙලාවට කරන්නේ මෝටරේ ගලවලා මේවා ගැන දන්න කාර්මිකයෙක් ළඟට අරන් ගිහිල්ලා මේක හදන එක. ඉතින් මම අද ඔයාලට මේ වීඩියෝ එකකින් කියලා දෙනවා කාර්මිකයෙක් ළඟට යන්න කලින් ඔයාලටම ඔයාලගේ ඒ බදපු මෝටරේ ගෙදරදීම හදාගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් ඊට කලින් ඒ කියන්නේ මෝටරේ එහෙම බැදුවට පස්සේ මේක හදන්න කලින් අනිවාර්යෙන්ම අපේ ගෙදර ජලනල පද්ධතියෙන් මේ මෝටරේ ඩිස්කනෙක්ට් කරගන්න ඕනේ. ඒ කියන්නේ ගලවලා එළියට ගන්න ඕනේ. මෙන්න මේ මම අරන් තියෙන විදිහට. ඒ වගේම තමයි මේ මෝටර එක ඔයාලා ටෙස්ට් කරන්න කරන්ට් එකට එහෙම ගැහුවා නම් අනිවාර්යෙන්ම ගලවන්න. ඒ කියන්නේ මේ සර්විස් එක කරන්න කලින් විදුලි සැපයුම අයින් කරගන්න ඕනේ. ඩිස්කනෙක්ට් කරගන්නත් ඕනේ. මුලින්ම අපේ මෝටරේ පිටුපස තියෙනවා මෙන්න මේ කළු පාට කොටසක්. ඉතින් මේ තියෙන්නේ මෝටරේ තියෙන ෆෑන් හවුසින් එක. අපි මුලින්ම සමහර මෝටර වල ඒ කියන්නේ ජිනසේන වගේ හොඳ බ්‍රෑන්ඩ් වල නම් මේකට ස්ක්‍රූ පැන දාලා ලොක් කරලා එවන්නේ. මේක නම් සාමාන්‍ය ආපිකෝ මෝටර එකක්. මෙන්න මේ ෆෑන් හවුසින් එක ඉස්සෙල්ලාම බොහොම ප්‍රවේශමෙන් ගලව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මේක නම් ත්‍රෙඩ් මුකුත් නැහැ. නිකන් නෝමල් ක්ලිප් කරලා තියෙන්නේ. ඒකට ගලව ගන්න පුළුවන් විදිහට තමයි මම හදලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ සිසිලන පංකාවෙන් කරන්නේ මෙන්න මේ සිසිලන වරල් හරහා මෙතන පිටිපස්සෙන් වාත ධාරාව ඇදලා අරගෙන ඉස්සරහට තල්ලු කරන එක. එතකොට මොකද වෙන්නේ? මේ සිසිලන වරල් වලට තාපය උරාගෙන ඒවා අර හුලම් පාරත් එක්ක පිට කිරීම සිද්ධ කරලා මෝටරේ බඳ සිසිල් කිරීම සිද්ධ කරනවා. දැන් මේ මගේ මෝටරේ මේ පිටිපස්සේ තියෙන ෆෑන් පෙත්ත ඉතින් මම ඔයාලට පොඩ්ඩක් කරකවලා පෙන්නන්නම්. පොඩ්ඩක් තද ගතියකට කැරකෙන්න ඔයාලට ඇහෙනවා ඇති. පොඩි ඇතිල් වෙන ගතියක්. සාමාන්‍යයෙන් ස්මූත් එකට යන්නේ නැහැ. පැන පැන වගේ කැරකෙන්නේ. ඔය ඇහෙනවද? ඔයාලට ඇහෙනවා කියලා මම හිතනවා මේ එන සද්දේ. අපි ඊළඟට අපි කෝකටත් කියලා මේ ප්ලාස්ටික් ෆෑන් හවුසින් එක එහෙම නැත්නම් මේ ෆෑන් බ්ලේඩ් එක ගලවගෙන ඉන්න ඕනේ. ඉතින් මේක ගලවදී ටිකක් පරිස්සමෙන් ගලව ගන්න ඕනේ. මොකද මේක ප්ලාස්ටික් නිසා කැඩෙන්න ඉඩ තියෙනවා. මෙන්න මේ විදිහට ෆ්ලැට් ස්ක්‍රූ පුනියලක් වගේ දෙයක් දාලා
හොලෝ දෙපැත්තෙන් දෙපැත්තට ටික ටික ඉස්සරහට ගන්න ඕනේ. ඔය තියෙන. ඉතින් ඔයාලට කියන්න ඕන තව දෙයක් තියෙනවා. ඕගොල්ලෝන්ගේ මේ වතුරු මෝටර එකේ තියෙන මෙන්න මේ ෆෑන් පෙත්ත ගොඩක් තදයි නම්. ඒ කියන්නේ ගොඩාක්ම තදයි නම් මම මේ අතින් කරකවුවටත් වඩා තදයි නම් කිසිම වෙලාවක මේ ෆෑන් බ්ලේඩ් එක ගලවලා මේකට ස්පැනර් එහෙම නැත්නම් ලොක් කඩු වගේ දේවල් හයි කරලා මේක කරකවන්න යන්න එපා. මොකද සමහර විට අර මම ඔයාලට කිව්ව ඉන්ෆීලර් එක ඇතුලේ මලකඩ බැඳීම තදටම වෙලා තිබුණොත් බොහෝ විට ඒ මලකඩ බැඳීම හින්දා අපේ ඉන්ෆීලර් එකේ තියෙන ඉන්ෆිලර් බ්ලේඩ් එහෙම නැත්නම් ඉන්ෆිලර් පෙති කඩලන්න ඉඩ තියෙනවා. ඉතින් ඒක දැන් අර ගොඩාක්ම තදයි නම් ඕගොල්ලෝ මුකුත් කරන්න යන්න ඕනේ නැහැ. සාමාන්‍ය විදිහට තියෙන්න ඇරලා මම මේ කියන ප්‍රොසීඩියර් එකට වැඩේ කරගෙන යන්න. පස්සේ අපිට ගලවන්න තියෙන කෑල්ල තමයි වතුර උඩට ඇද ගැනීම සිද්ධ කරන මෝටරේ ප්‍රධානම කොටස. මෙන්න මේ ඉන්ෆීලර් බඳ කොටස. ඉතින් මෙතනදී නම් තියෙන්නේ අටේ නට් තුනක්. මේ දෙකක් සහ යටිපැත්තේ නට් එකක් මේ තියෙන්නේ. සමහර ඒ කියන්නේ දැන් මේක මේ හෝස් පවර් භාගය මෝටරයක් හින්දා මෙහෙම එන්නේ. නැත්තම් ඔය හෝස් පවර් 3 කාලේ ඒ වගේම හෝස් පවර් 1.5 වගේ මෝටර්ස් වල අනිවාර්යයෙන්ම ඇනතව් 4 හෝ 5 එනවා. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට අටේ අතුරක් පාවිච්චි කරලා මෙන්න මේ ඇනතව් ටික ගලව ගැනීම සිද්ධ කරනවා. ඔන්න ඇන ටික නම් ගලව ගත්තා. ඉතින් ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ ඉන්ෆිලර් එක සහිත කොටසේ මේ හවුසින් එක බොහොම පරිස්සමෙන් ගලව ගන්න. ඉතින් මේක ටිකක් තදයි. මුලින්ම දෙයක් කියන්න ඕනේ. ඕගොල්ලෝ පළවෙනි වතාවට නම් මේ වගේ මෝටර එකක් සර්විස් කරන්නේ මෙන්න බොහෝ වෙලාවට මෙන්න මේකේ වටේ ඇතුළු පැත්තෙන් තියෙනවා පොඩි එජ් එකක්. ඒ එජ් එකට හයි වෙනවා රබර් වොෂර් එකක්, රබර් සීල් එකක්. පොඩි සාමාන්‍යයෙන් රබර් රින් එකක් වගේ එකක් ටිකක් ලොකු. ඉතින් මෙන්න මේ වෙලාවේදී ඕගොල්ලෝ මේකට මල්ලි ස්ක්‍රූප්පුනියන් ඒ වගේම ෆ්ලැට් ස්ක්‍රූප්පුනියන් කපන කටු වගේ දේවල් දාලා එහෙට මෙහෙට තල්ලු කිරීම කරන්න යන්න එපා. එහෙම වුණොත් අර මං ඔයාලට කිව්ව එජ් එක කැඩිලා අර වෝටර් සීල් එක එහෙම නැත්නම් සෝරි වෝටර් සීල් එක නෙමෙයි රබර් සීල් එක හරහා රබර් සීල් එකනොත් වතුර පිටතට කාන්දු වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි ඕනම වතුර මෝටර එකක මේ වගේ කොටස එහෙම නැත්නම් ඉන්ෆිලර් එකේ ඉස්සරහා තියෙන හවුසින් එක ගලවද්දී එකම පැත්තට තට්ටු කරලා ගහලා ගලවන්න යන්න එපා. අනිවාර්යයෙන්ම හතර පැත්තටම තට්ටු දාලා එක සමානව මේ හවුසින් කොටස ඉස්සරහට ගැනීම සිද්ධ කරන්න. මොකද මේක හයි කරලා එවන්නේ එකම මට්ටමට එකම සයිස් එකට. ඒ කියන්නේ එකම විදිහට සීල් වෙන්න. ඕගොල්ලෝ අර එහෙම එක පැත්තකට ගහ ඒක තල්ලු කරන්න ගියොත් මොකද වෙන්නේ? එක පැත්තක අර මං කිව්වා වගේ තියෙන දාර ඒ වගේම එච් කැඩෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන්ම මේකේ මෙන්න මේ හවුසින් එක ගලවන ඕනම් ඔයාලා පොඩ හතර පැත්තටම තට්ටු කර හවුසින් එක ගලවන්න. හරි මෙන්න තියෙනවා අපේ මෝටර එකේ හවුසින් එක ගැලෙව්වට පස්සේ ඉන්ෆිලර් එක සහිත කොටස මතු කරගත්තාම අපිට පේන්නේ කොහොමද කියලා. හරි මෙන්න තියෙනවා මේ ඉන්ෆිලර් එක. ඉතින් මේක නම් මම අර ඔයාලට කිව්වා වගේ හෝස් පවර් භාගයේ පොඩි මෝටරයක් හින්දායි මෙච්චර පොඩි ඉන්ෆිලර් එකක් එන්නේ. ඉතින් මේ තියෙන මෝටරේ පැත්ත ඒ වගේම මේ තියෙන ඉන්ෆිලර් එක ඇතුළත ඔයාලට පේනවා තියෙන ඉන්ෆිලර් එක ඇතුළ මලකඩ කාලා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේ තියෙනවා මම අර ඔයාලට කලින් කිව්ව රබර් සීල් එක. ඉතින් මේක අපිට ගලවලා අයින් කරන්න පුළුවන් සවුත් උනාම. ඉතින් ඔයාලට පේනවා ඇති මේක නම් තියෙන්නේ පිත්තල ඉන්ෆිලර් එක. ඔයාලට පේනවා ඇති දිලිසෙනවා මේක පිත්තල ඉන්ෆිලර් එකක්. ඉතින් මේක නම් මලකට කන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මම අර ඔයාලට කිව්වා වගේ මෝටරේ වැඩ නොකර තිබ්බට පස්සේ ඇතුලේ වතුර රැඳුනහම මලකඩ කන්නේ ඉන්ෆිලර් එක. ඉතින් මෙතනදී නම් මලකඩ කාලා ඉන්ෆිලර් එකේ මලකඩ කෑමක් නෙමෙයි සිද්ධ වෙන්නේ. මෙන්න මේ
හවුස් ඉන් එක මලකට ගෑමක් සිද්ධ වෙන්නේ. ඔයාලට පේනවා ඉතින් මගේ මේ හවුස් ඉන් එක. ඉතින් මම මේක කලින් මේ වගේ වැඩකට පෙන්වන්න පාවිච්චි කරපු මෝටර එකක්. ඉතින් අදත් මම මේ වීඩියෝ කරන්න හින්දායි මම ඔයාලට ගත්තේ. මොකද මේක පාවිච්චි කරන මෝටරයක් නෙවෙයි. ඒ වුණාට මේක වැඩ කරනවා. ඉතින් ඕනම වතුර මෝටරයක මේ හවුස් ඉන් එක, ඒ වගේම මේ බ්ලොක් එක යකඩ. ඉතින් ගොඩක් කිව්වේ මේ බඳ නම් ඇල්මිනියම්. එහෙම ඇල්මිනියම් ගන්න හේතුව තමයි ඉක්මනට තාපේ උරාගෙන මෝටරේ බඳ සිසිල් කරන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අර කලින් වගේ පැන පැන කැරගෙන්නේ නැහැ මෝටරේ ස්මූත් එකට කැරගෙනවා. කොතන හරි දැනක මොන හරි බොර පොඩ්ඩක් තාමත් ඇතිල්ලන ඔයාලට ඇහෙනවද නිකන් පොඩි ස්ලිම් සද්දයක් ඔය. ඊවනට කලින් වගේ තදට පැන පැන මෝටරේ කරකැවුන්නේ නැහැ නේ. දැන් ස්මූත් එකට බොහොම පහසුවෙන් මෝටරේ කරකැවෙනවා. ඉතින් මෙහෙම මලකට බැඳුනට පස්සේ අනිවාර්යෙන්ම මේ ඉන්ෆිලර් එක සහිත කොටස ඇතුළත ගලවලා සුද්ධ කරන්න වෙනවා අපිට. ඉතින් බොහෝ වෙලාවට මේ ඉන්ෆිලර් එක මම කලින් කිව්වා වගේ ඉන්ෆිලර් එක ඉස්සරහා හවුස් ඉන්න එක අනිවාර්යෙන්ම යකඩ එහෙම නැත්නම් චීන චට්ටි වලින් එන්නේ ෆෙරස් ලෝහනේ. ෆෙරස් මිශ්‍ර ලෝහයක් වුණාට අනිවාර්යෙන් මලකට ගෑම සිද්ධ වෙනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවදී අපිට මේක කරන්න තියෙන්නේ ගලවලා අරගෙන භූමි තෙල් හරි මොන හරි පාවිච්චි කරලා හොඳට සුද්ධ කරලා හැබැයි අනිවාර්යෙන්ම ආයි මේක මෝටරයට සම්බන්ධ කරන්න කලින් භූමි තෙල් බිඳුවටම නැති වෙනකන් සුද්ධ කරලා මේ මලකට නැති වෙනකන් සුද්ධ කරන්න ඕනේ. නැත්තම් මොකද අපි සාමාන්‍යයෙන් වතුර මෝටරේ ගහලා පාවිච්චි කරන වතුරෙන්නේ ආහාර පාන ඒ වගේම කැම්බීම ඔක්කොටම ගන්න. ඉතින් සුද්ධ කරලා එහෙම ගත්තාට පස්සේ කලින් විදිහම තමයි මේක බොහොම පහසුවෙන් ඒ වගේම ලේසියෙන් අපිට හයි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මතක ඇතුව මේ සීල් ඔක්කොම තිබුණු විදිහට සම්බන්ධ කරනවක බලා ගන්න. නැත්තම් අනිවාර්යෙන් මෝටරේ ක්‍රියාත්මක වුණාට පස්සේ මෝටරෙන් එළියට වතුර ලීක් වෙන්න ඉඩ තියෙනවා. හරි ඉතින් දැන් මම හදන්නේ මේක සම්බන්ධ කරගන්න. ඒ කියන්නේ මෙන්න මේ ඉන්ෆිලර් එකේ ඉස්සරහා හවුස් ඉන්න එක මෝටරේ බන්දර සම්බන්ධ කරගන්න. හරි ඉතින් මගේ යාළුවනේ ඔන්න ඉතින් මම අද මෝටර වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක විදිහට ඔයාලට පොරොන්දු වුණු විදිහටම අරගෙන ආවා. වතුර මෝටර එක ඉන්ෆිලර් එක සහිත කොටස හිරවීමකට ලක් වුණොත් කොහොමද ඒක හදාගන්නේ? කාර්මිකයෙක් ළඟට ගෙනියන්නේ කලින් අපිට මොනවද කරන්න පුළුවන් දේවල් කියලා. ඉතින් අද මම මේ කරේ කෙටි වීඩියෝ එකක්. ඒ වගේම තමයි මම මේ කරේ මෝටර එක සම්පූර්ණ සර්විස් එක නෙමෙයි ඉන්ෆිලර් එක සහිත කොටස. එහෙම නැත්නම් අපේ වතුර මෝටරයක් අක්‍රියව ටික කාලයක් තිබුණාට පස්සේ ඉන්ෆිලර් එක සහිත කොටස හිරවීමකට ලක් වුණොත් ඒක හදාගන්නේ කොහොමද කියලා පුංචි වීඩියෝ එකක්. ඉතින් මේ මෝටර සීරීස් එකේ දිගටම මම වීඩියෝ කිහිපයක්ම දාන්න බලාපොරොත්තු වෙනවා. ඒ තමයි වතුර මෝටර්ස් වල වෝටර් සීල් එක සම්බන්ධ කරන එක. ඒ වගේම වතුර මෝටර වල රේසර් මාරු කිරීම, සම්පූර්ණ වතුර මෝටර එක නඩත්තුව ගැන වීඩියෝ කරන්නත් මම ඉස්සරහට බලාපොරොත්තු වෙනවා. අද මේ කරපු වීඩියෝ එකේ ඔයාලට මොන හරි දැනගන්න ඕන යමක්, ඒ වගේම ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි ඔයාලට නොතේරුණු මොන හරි දෙයක් තියෙනවා නම්, ඒ වගේම ඔයාලගේ දැනුමට වැඩි යමක් අමතර දෙයක් ඉගෙන ගන්න ඕන නම් ඒකත් ඔයාලට කතා කරලා මගෙන් කතා කරලා උනත් අහන්න පුළුවන්. මම මගේ නම්බර් එක දාලා තියෙනවා. ඒ වගේම තමයි මේල් එකක් උනත් දාන්න පුළුවන්. සමහරලාට සමා වෙන්න මගේ නම්බර් එක බිසි. ඒ කියන්නේ මම වැඩ ඉන්න වෙලාවට නම් මට කෝල් ගන්න විදිහක් නැහැ. ඒ වුණාට අනිවාර්යෙන් ඔයාලා කමෙන්ට් එකක් එහෙම නැත්නම් මට මේල් එකක් දාලා තියන්න. එහෙම නැත්නම් SMS එකක් දාලා තියන්න. අනිවාර්යෙන් මම ඒක රිප්ලයි එකක් කරනවා. ඉතින් මට කියන්න ඕන තව පුංචි දෙයක් තියෙනවා. දවසකට මට කෝල් විශාල ප්‍රමාණයක් එනවා. ඉතින් ඒ හැමෝටම මට කතා කරන්නත් ඕනේ. ඒ වගේම තමයි සමහර ඇමතුම් මට ගන්න මග ඇරෙනවා. ඉතින් මම ඔයාලගෙන් පුංචි ඉල්ලීමක් කරනවා. ඕගොල්ලෝ කෝල් එකක් අනිවාර්යෙන් මට අරගත්තාට පස්සේ මම කෝල් එක ඉස්සුවේ නැත්තම් පුළුවන් නම් අනිවාර්යෙන් මට මේම මම ඔයාගේ channel එක බලලා කතා කරේ කියලා SMS එකක් දාලා තියන්න. අනිවාර්යෙන්ම මම SMS වලට reply කරනවා. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. තවත් දවසක ඔයාලගේ දැනුමට වටින කෙන විදිහේ ලස්සන ඒ වගේම ප්‍රයෝජනවත් වටින වීඩියෝ එකක් අරගෙන මම ඔයාලගේ ළඟට ඉක්මනට එන්න. එතකන් ඔයාලා තමන්ගේ වැඩ කටයුතු ටික කරගෙන පරිස්සමට ඉන්න. එහෙනම් ගිහින් එන්නම්. හැමදෙනාටම ජය වේවා.